අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. අදත් මම මොන රෙසිපි එකක් ගෙන ආවා. ඒ තමයි කොහොමද මේ පැටිස් හදාගන්නේ කියලා. පැටිස් කිව්වහම පැටිස් වර්ග ගණනාවක් තියෙනවා. ඊළඟට රෙසිපි ගොඩක් තියෙනවා. නමුත් මම නිතරම කරන රෙසිපි එකක් තියෙනවා. මම ඔයගොල්ලන්ට ඒකත් කියලා දෙන්නම් කොහොමද ඒක හදාගන්නේ කියලා. හරිම ලේසි. මම ඒකට පොඩි වෙනසක් කරනවා. ඒකට ෆිලින් එකට මම මාළු සමග තඹපු බිත්තරෙකුත් මම දානවා. එතකොට අපි කියනවා fish and egg patties කියලා. අපි මේ විදිහට තමයි මම අද ඔයගලන්ට කියලා දෙන්නේ. අපි ඉස්සෙල්ලම කරන්නේ මුලින්ම අපි මේ පැටිස් ඩෝ එක අපි හදාගමු. අපි බලමු මේකට මොනවද අවශ්‍ය කියලා. ඉතින් මෙතන තියෙන පාන් පිටි 500ක්. එතකොට පාන් පිටි 500ට අපිට අවශ්‍ය වෙනවා ලුණු ටීස්පූන් එකක්. ඊළඟට සීනි ටීස්පූන් එකක්. ඊළඟට මාජරින්. මේ මාජරින් කියන ඔයගලන්ට බටර් පාවිච්චි ගන්න පුළුවන්. මාජරින් පාවිච්චි ගන්න පුළුවන්. නමුත් ඔයගොල්ලෝ මතක තියාගන්න ඔයගොල්ලෝ හදිස්සියෙන් හරි බටර් දානවා නම් ඒ salted butter දානවා නම් ඔයගොල්ලෝ ලුණු දාන්නේ පරිස්සම ඒක නොදා හිටියත් කමක් නැහැ. ඊළඟට මෙතන තියෙනවා මාජරින් ග්‍රෑම් 200ක්. ඊළඟට තව බිත්තරයකුත් තියෙනවා. ඉතින් ওই ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඒ වගේම අපිට වතුර ස්වල්පයක් අවශ්‍ය වෙනවා. ඒක සාමාන්‍ය සීතල වතුර තිබුණාට ප්‍රශ්නයක් නැහැ. ඒක ප්‍රශ්නේ වතුර නැතුව ඒකට අවශ්‍ය වෙනවා මිලිලීටර් 50ක් ප්‍රමාණයක්. ලුණු ටීස්පූන් එකයි සීනි ටීස්පූන් එක සීනි වැඩි කරගන්න එපා. ඉතින් මේ දෙක දාලා පොඩ්ඩක් කවලම් කරගන්නවා. ඒ කවලම් කළා ඊට පස්සේ මේ බිත්තරේ මේ විදිහට දාගමු. ඒ දාලා මේක පොඩ්ඩක් කවලම් කරගන්න. ඊට පස්ව අපි මේකට එකතු කරනවා මාජරින් ටික. නමුත් ඔයගලන්ට මාජරින් බටර් මුකුත් නැතුව හදාගන්න පුළුවන්. ඒකට ඔයගලන්ට පුළුවන් මේ පොල් තෙල් ටිකක් හරි ভেජිටබල් ඔයිල් එකක් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් ඔයගොල්ලෝ කවුරුත් කන්න රසට ආස නිසා නමුත් අර මේ වගේ මාජරින් හරි බටර් හරි දැම්මහම මේකේ පොඩි රසයක් තියෙනවා. ඉතින් අපි ගොඩක් උත්සාහ කරන්නේ හැම වෙලාවම රසට කන්න. ඉතින් ඒක නිසා ඔයගලන්ට මේක මම රෙකමන්ඩ් කරන්නේ මාජරින් හරි බටර් හරි දාලා මේ පැටි එක හොඳට හදාගන්න කියලා. මොකද ඒකේ රසය ගොඩක් වටනවා. ඊළඟට ඒ වගේම තමයි ඒකේ පෙනුම. ඉතින් ඔක්කොම මේ මාජරින් වලින් ඔයගලන්ට අවශ්‍ය විදිහට ගෑල් දෙනවා. ඉතින් මම ඔයගලන්ට කියලා තියෙන්නේ මිලිලීටර් 50ක වතුර ප්‍රමාණයක්. නමුත් සමහර වෙලාවට ඊට වැඩි වෙන්නත් පුළුවන්, අඩු වෙන්නත් පුළුවන්. නමුත් මම ඉතින් යම් ප්‍රමාණයක් තමයි කියලා තියෙන්නේ. නමුත් දැන් ඔයගලන්ට පේන තාම මේ ගැලෙන ස්වභාවය තියෙන එකට අහු වෙලා නැහැ. ඒක නිසා වතුර මම පොඩ්ඩක් මේ වගේ එකතු කරගන්න මේකට. වැඩි කරගන්න එපා. මේක ටික හයියට තමයි මේ ඩෝ එක දැන් හදාගන්නේ. පස්සේ මේක සොෆ්ට් වෙනවා. ඉතින් සමහර අය දන්නවා කොහොමද අර ෂෝට් ක්‍රස්ට් පේස්ට්‍රි එක අපි හදාගන්නේ කියලා. ඉතින් ඒ විදිහටම තමයි මේකත් අපි හදාගන්නේ. මේක මේ තව ටිකක් අපි එකතු කරන වතුර පොඩ්ඩක් ගොඩාක් වැඩි කරගන්න එපා. මේක ටික හයියට කියන්නේ හොඳට ඒක බලා ගන්න මේක. මේක තමයි වැදගත්ම ටික තියෙන්නේ. මේ ඔක්කොම එකට ඇල්ල ගන්න ඕන. ඉතින් මේ වඩ දෙන්නේ දැන් මේක පිටි මොකුත් නැහැ. දැන් මේ ඔක්කොම එකට මේ බෝලයක් වගේ හැදිලා තියෙන්නේ. ඒ වල තේරෙන්නේ පිට හයිය ගත්තට තියෙන්නේ. නමුත් මේක මම පොඩ්ඩක් මේක නීට් කරන්න ඕන. ඒක නිසා මම හොඳ මේ හાર્ඩ් සර්ෆේස් එක උඩක අපි බං තියලා අපි මේක දා පොඩ්ඩක් අනාගමු. ඉතින් මේ වගේ තියාගෙන මේක හොඳ ඩෝ එක මේ විදිහට අනා ගන්න. මේක තේරෙන මේක ගොඩක් අරන්න දෙයක්වත් නැහැ. මේ විදිහට පොඩ්ඩක් මේ මොකද මට ඇත්තට මම කිලෝ ගණන් හදන නිසා මට ටිකක් මේ ග්‍රෑම් 50 මේකද ග්‍රෑම් 500ක් නිසා අත ටිකක් අහු වෙන ප්‍රමාණය මදි. නමුත් ඔයගොල්ලෝ ගෙදර හදන නිසා මේ වගේ ප්‍රමාණයකින් තමයි මේක හුරු වෙන්න ඕන. මෙන්න මේ වගේ ප්‍රමාණයකට තමයි මේක හදාගන්න තියෙන්නේ. දැන් ඔයගොල්ලන්ට පේන ඇති මේ ඩෝ එක දැක්කම මේක ටිකක් පොඩ්ඩක් හයිය ගතිය තියෙනවා. නමුත් මේක සොෆ්ට් ගතියකුත් තියෙනවා. ඉතින් මේ ප්‍රමාණය හොඳට මැටි. ගොඩක් අන්න එපා. දැන් මෙහෙම අන්නකොට මේක කැඩලා යන්නේ නැහැ නේද? ඉතින් ඒක නිසා මේ ප්‍රමාණය තමයි මේක යන්නේ ඕන. නමුත් මේක හදිසියෙන් වතුර වැඩි වුණොත් ප්‍රශ්නයක් එනවා. මේක අපිට තුනී කර ගන්නකොට ඇලෙන්න ගන්නවා. ඊට පස්සේ මේක ක්‍රැක් වෙන්න ගන්නවා බදිනකොට තිය වෙනවා. ඉතින් මේ ප්‍රමාණය තමයි මේක හදාගන්න ඕන. ඉතින් ඊට පස්සේ මේක අපි පොඩ්ඩක් තුනී කරලා ඔයගොල්ලෝ තේරෙන්නේ නැති මම විනාඩියක් විතර වගේ යන්නේ. ඊට පස්සේ මේක තුනී කරලා අපි මේක ක්ලීන් රැප් එකකින් හොඳට කවර් කරලා අපි මේක ෆ්‍රිජ් එකේ මන් තියෙන පැයක් විතර පැය භාගයක් විතර. පැය ෆ්‍රිජ් එක නැත්තම් ඔයගලන්ට
වෙනම මේ ඩ්‍රයි ඒරියා එක තියලා තියන්න පුළුවන් මේක ටික රෙස් කරන්න. ඊට පස්සේ අපිට මේ කෑලි කපලා ගන්න පුළුවන් අපි ෂීට් එක හදාගන්න. ඉතින් මම ඩෝ එක හදලා මම පොඩ්ඩක් රෙස් කරලා තිබ්බා. ඒ අතරේ මම මේකේ ෆිලින් එක හදාගන්න. දැන් මම මේ හදන්නේ සැමන් එකක්. ඉතින් ඒ ෆිලින් එක තමයි මේ හදාගන්නේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද හදන්නේ කියලා මම කියලා දෙන්නම්. ඉතින් මුලින්ම ඔයිල් පොට්ටක් ඉඳ දාමු ටේබල් ස්පූන් දෙකක් විතර. ඒ දාලා ඉවරලා ඊට පස්සේ ලුණු අවුමිරිස් රම්පින් කරපින්ච ඉංග්‍රීසි ලුණු ඒ සියල්ල මේ විදිහට දාගන්න. යා කලාගත්ත එන්කල් තියෙනවා ටිකක් ඒක දාගන්න. ඉතින් ඊළඟට මේක තැම්බී ගෙනකොට අපි දානවා මේ අමු පහේ ටීස්පූන් එකක් විතර ගොඩක් වැඩි කරගන්න එපා. ඊළඟට කහ කුඩු ටිකක් ඊළඟට තමන්ගේ දැවිල්ල ප්‍රමාණය බලලා මිරිස් කුඩු මේ විදිහට එකතු කරගන්න. ඒකල හොඳට කවලක් කරගන්න. ඊළඟ ලුණු ටීස්පූන් එකක් ලුණු හැම වෙලාවෙම උගන්න පස්සේ බලන්න පුළුවන් රසත් එක්ක. ඒක මේ වගේ බැදි වෙනකොට අපි එකතු කරනවා ගින්දර බොහොම අඩු කරලා සැමන් ටික. ඉතින් පොඩ්ඩක් කවලම් කරලා අරගෙන ඊළඟට මම කලින් හදාගත්ත මෑෂ් පොටේටෝ ටිකක් තියෙනවා. මම මේ පොඩකුත් මේකට එකතු කරනවා. එතකොට මේක හොඳට එකට බයින්ඩ් වෙලා තියෙනවා. ඊට පස්සේ අපි ගම්මිස් කුඩුවකුත් මේ විදිහට මෙතන එකතු කරගමු. ගම්මිස් තමයි උනත් කමන්නේ. මේ වගේ අවලං කරලා ගන්න ලිප් ඔෆ් කරලා දාන්න. ඊළඟට ඔයගලන්ට අවශ්‍ය විදිහට බලා ගන්න පුළුවන් මේකේ රස තව මදි නම් ලුණු එකතු කරන්න පුළුවන්. ඉතින් මම අර කලින් හදාගත්ත මේ ඩෝ එක ඉතින් මේ විදිහට තමයි මම අරන් තියලා තිබ්බේ. ඉතින් ඔයගලන්ට මේ ගොඩක් වෙලාවට තියන්න ඕනේ නැහැ. නමුත් කලින් මේක පොඩ්ඩක් එළියට ගන්න ඕනේ. මේ තියෙන මම හදාගත්ත එක. ඉතින් අපි දැන් මේ විදිහට මේකෙන් අපි භාගයක් දැන් ගමු. තුනි කරගන්න. මේ විදිහට කපා ගන්න. ඉතින් මම මේ විදිහට අතින් මේ පොඩ්ඩක් තුනි කරගත්තා. ඔයගොල්ලෝ පේන විදිහට මේක හොඳට බලාගෙන මේ ඩෝ එකේ හැටි. ඊට පස්සේ මම මේ වගේ පිටි පොඩ්ඩක් ටස් කරලා ඊට පස්සේ මේක තියලා මේ විදිහට හොලකින් මේ වගේ තුනි කරනවා. මේ වගේ හොඳට තුනි කරගන්න. මේ තුනි කරන ගමන් ඊට පස්සේ පැත්ත හරවල මේ පැත්තට තුනි කරගන්න. ඒ තුනි කරගන්න හොඳට තුනි වෙන්න ගොඩාක්මත් නෙවෙයි මම පෙන්නන්නම් ඒ thickness එක. ඒ ගන්නට මේක තුනි කරගන්න. ඉතින් ඔයගොල්ලෝ පේන ඇති මම මේ ගානට තමයි තුනි කරගන්නවා. මම මේ පෙන්නන්නේ ඒකයි හොඳට පැහැදිලිව මේ ගානට තුනි කරනවා. මොකද මහත් කරගන්න එපා නැත්තම් ඇතුළට ටිකක් අමු ගතියක් වෙන්න පුළුවන්. ඒක නිසා. ඉතින් මේ විදිහට තුනි කරගත්තා. නම් මතක තියාගන්න ගොඩාක් මේකේ පිටි දාගන්න එපා. පිටි දැම්මොත් මේක එකට එක ඇලෙන්නේ නැති වෙන්න යනවා. අපි අවසානයේදී අපි මේකට අලවනවා වගේ පෙන්නන්නම්. ඒ පිටි ගොඩාක් කරගන්න එපා. ඊට පස්සේ මේ වගේ පේස්ට්‍රි කටයක් අරගෙන මේ වගේ තියෙන ලොකුම රවුම මේ විදිහට අපි කපා ගන්න. ඉතින් ඒ වගේ මේ අයිනකින් පටන් ගන්න. අරගෙන මේ විදිහට ඉතින් මෙන්න මේ විදිහට කපා ගත්තාම ඔයගොල්ලන් ලේසි. ඊට පස්සේ අවශ්‍ය ටික මේ විදිහට කපා ගන්න. කපාගෙන ඊට පස්සේ අපි ෆිලින් එක දාගමු. ඊළඟට ඔයගොල්ලෝ තව එකක් තමයි දැන් මේ වගේ අපි අයින් කරගන්න මේවා. දැන් මම තව ටිකක් තව පේන මේ පේන මේ වගේ thickness එකක් තමයි මේකේ තියෙන්නේ. ඔයගොල්ලෝ තේරෙන්නේ නැති. මහතර ගන්න එපා. හරිද? ඒ අරගෙන මේකෙත් ඉතුරු ටික අපි අරගෙන නැවතත් මේ විදිහට අපිට පුළුවන් අතින් තුනි කරලා රෝල් කරගන්න. නමුත් ඕගොල්ලෝ මේකට ගොඩාක් පිටි දැම්මොත් හරි අමාරු වෙයි රෝල් කරගන්න. දැන් පේනවනේ මේක දැන් තෙත ගතියට ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මේ විදිහට තුනි කරලා නැවතත් මේ වගේ රෝල් කර කර මේක අවසාන දක්වා ගන්න පුළුවන්. ඉතින් අපි මම මේ විදිහට පෙන්නලා මම ඔයගලන්ට ෆිලින් එකක් දාන විදිය කියලා දෙන්න ඊට පස්සේ. ඉතින් අපි දැන් මේ විදිහට හදාගෙන ඉවරලා මේකෙන්
අපි මේ ෆිලින් එකකින් මම ෆිෂ් ටිකක් මේ විදිහට තියා ගන්නවා. ඊළඟට බිත්තර මේක දැන් මේ ප්‍රමාණය අනුවට අපිට බිත්තර භාගයක් දාන්න බෑ. ඒ නිසා අපි බිත්තර කාලට කපලා, ඒ කියන්නේ බිත්තරේ හතරට කපලා මේ වගේ තීරුව මේ විදිහට තියා ගන්න. නමුත් ඒක ඔයගලන්ගේ අවශ්‍යතාව විදිහට ඒක වෙනස් කරගන්න පුළුවන්. ඔයාලට පේන්නේ නැති. ඊට පස්සේ මේක මේ විදිහට තුනේ මතක තියාගන්න. දැන් ඔයාලා මේ ගොඩාක් මේක පිටි ගාලා තිබ්බොත් මේ වගේ ඇලෙන්නේ නැති යනවා. ඊට පස්සේ මේක හොඳට අතින් වගේ මේ අලවන්න හොඳට තද කරන්න. දැන් ඔයාලට පේන්නේ මෙන්න මේ විදිහ තමයි ඒක හැදෙන්නේ. ඔයාලට පේන්නේ නැති. මේ හැදුනන් පස්සේ ඊට පස්සේ මේ වගේ යාරිපුවක් අරගෙන මේ විදිහට මේක සාමාන්‍ය කවුරුත් දන්න දෙයක්. නමුත් මම ඔයගොල්ලන්ට පෙන්නනවා මේ වගේ හොඳට මේකේ මේ වගේ තද කරන්න. ඒකට ඒ ලස්සන පාරක් හිටිනවා. ඉතින් මේ එක තව ක්‍රමයක්. ඉතින් ඔයගොල්ලන්ට තමන්ට පහසු විදිහට කැමති කරන්න. මේ ආකාරය. දැන් මේ වගේ අපි ෆිල්ම් ටික අපි කරගමු. ඉතින් තව එකක් අපි මේ විදිහට තියාගත්තා. නැවතවත් මේ විදිහට මේ වගේ අලවන්න එකට. ඉතින් මේ හරි ලේසි. මේ ඉතින් පොඩක් වෙලා වරන් කරන්න ඕන. ඒ වගේ දැන් මේක එළියේ තියන් ඉන්නකොට මේ ගොඩක් වෙලාවට මේක සොෆ්ට් වෙන්න ගන්නවා. මොකද මේ රූම් ටෙම්පරේචර් මොකද මේකේ මාජරින් ගතිය තියෙන නිසා. ඉතින් ඒකල්ලා මේක හොඳට හයියෙන් මේ තද කරලා කරන්න ඕනේ. මේක යාන්තම් කරන්න එපා. නැත්තම් ඇරෙනවා මේ ගැඹුරු තෙලේ බදිනකොට මේක ඇරෙන්න පුළුවන්. විදියට හදාගන්න. ඉතින් ඔයාලට පේන්නේ නැති මම මේ විදියට ඔක්කොම හදාගෙන තියෙනවා. ඉතින් ඔයගලන්ට මේ වෙලාවේ බදින්න ඕනේ නැත්නම් ඔයගලන්ට පුළුවන් කලින් ඔයගල ගෙදරදි කරනවා නම් මේ විදියට හදලා මේක වහලා ෆ්‍රිජ් එකේ තියලා පස්සේ බදින්න පුළුවන්. ඊළඟට ඔයගලන්ට ගොඩක් තෙල් වලට කැමති නැත්නම් මේක oven එකෙත් පුළුවන් ඔයාලට බේක් කරගන්න. එහෙමනම් එතකොට මේකට එග් පොෂ් එකක් ගාලිවල මේක oven එකේ දාන්න පුළුවන් අංශක 180 උෂ්ණත්වයට. ඉතින් Tamanට කැමති විදිහට කරන්න පුළුවන්. හැබැයි මේක ගැඹුරු තෙලේ බැද්දාම තමයි මේකේ හරි රසක් තියෙන්නේ. හොඳ පෙනුමකුත් තියෙන්නේ. ඉතින් ඒක ඔයගලගේ කැමැත්ත දෙවිදිහටම මේක කරගන්න පුළුවන්. ඉතින් අපේ ඔයිල් එක රත් වෙනවා. මේක අංශක 160කට වගේ හොඳයි රත් වුණාන් පස්සේ. හේතුව මේක ගොඩක් රත් වෙනට කරන්නේ නැහැ. උදාහරණයක් වශයෙන් පපඩම් බදින විදිහට මේක කරන්නේ නැහැ. ඉතින් අපි මේ විදිහට දාගන්න. දැන් ඔයගලන්ට තේරෙන්නේ නැති මේක ගොඩක් රස් වෙන්නේ නැහැ. නැත්තම් වෙන්නේ මේක වටේ පාට වෙලා මැද අමු ගතිය තියෙනවා. ඒක නිසා මේක පරිස්සමට ඔයගොල්ලෝ බදින්න ඕනේ. කඩ මේ රස්යෙන් බදින්න නැතුව. ඊළඟට මේක අනිත් එක තමයි මේ වගේ පිරිසිදු මේ තෙලක තමයි බැද ගන්න ඕනේ. හේතුව සමහර කලින් දේවල් බැදලා ඒකේ බදින්න එපා. ඒකට ඒකේ ෆිනිෂ් එක හරියට එන්නේ නැහැ. ඒක නිසා මතක තියාගන්න මේක බදිද්දි ඔයගොල්ලෝ මේ හොඳ පිරිසිදු ඔයිල් එක තමයි බදින්න ඕනේ. ඉතින් බලන්න ඇති මේ වගේ පාට එන්න ඕනේ හොඳට. ඊළඟට මතක තියාගන්න මේක තව පොඩ්ඩක් බෙදෙන්න ඕනේ. ඉතින් ඔන්න මම අද ඔයාලට හද මේ කියලා දීපු මේ තමයි මේ ෆිෂ් ඇන්ඩ් එග් පැටි එක. ඉතින් ඔයගොල්ලොත් මේ විදිහට හදන්න. මොකද විශේෂයෙන්ම ඔයාලට දැනුවත් කරන්න ඕනේ මේක හොඳට මේ සීල් කරන්න හයියෙන්ම. මොකද මම ඔයාලට එකක් කියනවා. මොකද මගෙත් එකක් ඕපන් වෙනවා. සමහරලාට හරියට සීල් වුනේ නැති වුණොත්. ඉතින් මම ඒක නිකන් ඔයාලට උදාහරණ කියන්නේ. නිසා හොඳට මේ සීල් කරන්න. සීල් කරන එක කියන්නේ තද කරන්න. එතකොට ඇරෙන්නේ නැතුව යනවා. මේ ඊළඟට මේ වගේ දෙයක් ඔයගොල්ලෝගේ අමු ගෙදරින් අමුත්තන්ට මේ වගේ සංග්‍රහ කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට හදන්න උත්සාහ ගන්න. ඉතින් ඔයගොල්ලෝ දැක්ක කොහොමද ඒක හැදුවේ කියලා. ඔයගොල්ලන්ට කැමති ඕනම ෆිල්ම් එකක් ඇතුළට දාගන්න පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. මතක තියාගන්න මද ගින්නෙන් තමයි මේක කුක් කරගන්න ඕනේ හොඳට. නැත්තම් ඇතුලේ වටේ හොඳට මේ කුක් වුණාට මැද ඇතුලේ කුක් වෙන්නේ නැතු යනවා. එතකොට ඒව නරක වෙන්න පුළුවන්. ඒ ගැන හොඳට මේ මතක තියාගන්න. ඒ අතරේ මොන හරි ඔයාලට ගැටලුවක් තියෙනවා නම් අපේ Facebook page එක තියෙනවා travel with chef page එක. ඒකෙන් මට message එකක් එවන්න මොන හරි ගැටලුවක් තියෙනවා නම්. එහෙනම් මම හිතනවා ඔයගොල්ලෝ යමක් අධිකර ගන්න ඇති කියලා. නැවතත් මෙවැනිම ලස්සන වීඩියෝ එකකින් හම්බෙනතුරු ඔබට සුබ දවසක්. ගිහින් එන්න ආයිබෝවන්.